ආයුබෝවන් Cooking with Life YouTube channel එකට ඔබ සියලු දෙනාම ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. වෙනදා වගේම ඉතාමත්ම රස කෑමක් හදන හැටි මම අද ඔයාලට කියලා දෙන්නේ. කැරමල් පුඩින් කිව්වහම අපි හැමෝම කන්න කැමතියි. ඒ කැරමල් පුඩින් එක වෙනස් රසයකින් කෙසෙල් ගෙඩි එකතු කරලා බනානා කැරමල් පුඩින් එකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. පුඩින් කිව්වහම අපි හැමෝම දන්නවා ටිකක් පැණි රස වැඩි කෑමක්. පැණි රස වැඩි කෑම කන්න අකමැති අයට මේ බනානා කැරමල් පුඩිම හොඳ කෑමක්. ඒ කියන්නේ මේ බනානා කැරමල් පුඩිමේ සීනි ප්‍රමාණය ඉතාමත්ම අඩුයි. ඉතින් වැඩි වෙලා ගන්නේ නැතුව මේ පුඩින් එක කොහොමද හදාගන්නේ කියලා අපි බලමු. අවශ්‍ය ද්‍රව්‍ය කෙසෙල් ගෙඩි 3ක්. මේ රෙසිපි එකේ හැටියට නම් කෙසෙල් ගෙඩි 4ක් පාවිච්චි කරන්න ඕන. මම අද පාවිච්චි කරන කෙසෙල් ගෙඩි වල ප්‍රමාණය ලොකු නිසා මම කෙසෙල් ගෙඩි 3යි පාවිච්චි කරන්නේ. නැවුම් මෙලකිරි මිලිලීටර් 400ක්, බිත්තර 4ක්, කැරමල් එක සඳහා සීනි ග්‍රෑම් 100ක්. බනානා කැරමල් පුඩින් එකේ මුල්ම පියවර තමයි කැරමල් එක හදාගන්න එක. මේ පුඩින් එකේ රසය එන්නේ කැරමල් එකෙන්. කැරමල් එක නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මේ විදිහට භාජනයක් ලිප තියලා අපි පාවිච්චි කරන සීනි ටික එකතු කරගන්නවා. මෙතනදී මුලේ ඉඳලම ලිපේ ගින්දර ඉතාමත්ම අඩුවෙන් පාවිච්චි කරන්න. හැන්ද ගොඩාක්ම අඩුවෙන් පාවිච්චි කරන තරමට මේ කැරමල් එක ඉතාමත්ම ලේසියෙන් හදාගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවනේ අපේ කැරමල් එකේ ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. කැරමල් එක උඩින් දුම් එන අවස්ථාව වෙනකන් තියාගන්න එපා. එහෙම වුණොත් කැරමල් එකේ රස නැති වෙන්න පුළුවන්. දැන් අපි පුඩින් එක හදන භාජනයට මෙන්න මේ කැරමල් එක එකතු කරගෙන මෙන්න මේ විදිහට පරිස්සමින් වටේ කරකවා ගන්නවා. පුඩින් එක හදන භාජනයේ සූදානම්. මේක පැත්තකින් තියලා අපි බලමු මේ පුඩින් මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. මේක හරිම ලේසි. මේ විදිහට බ්ලෙන්ඩර් ජාර් එකක් අරගෙන ඒකට කෙසෙල් ගෙඩි ටික සිහින්න කපාගෙන අපි එකතු කරගන්නවා. පිළිවෙලින් කිරි, බිත්තර එකතු කරගෙන කෑලි පොඩ්ඩක්වත් හිටින්න නැති වෙන විදිහට හොඳට බ්ලෙන්ඩ් කරගමු. ඔයාලට පේනවනේ මේ මිශ්‍රණේ කෑලි පොඩ්ඩක්වත් නැහැ. දැන් ඔයාලට තියෙන්නේ අපි කලින් සකස් කරගත්තු කැරමල් මිශ්‍රණය සහිත පුඩින් භාජනයට අපේ මේ පුඩින් මිශ්‍රණය දාගන්න එක. ඔයාලට පුළුවන් ඇලුමිනියම් ෆොයිල් එකකින් හරි ඕනෑම දෙයකින් පුඩින් එක ඇතුළට වතුර නොයන විදිහට හොඳින් ආවරණය කරගන්න. මේ පුඩින් එක ඔයාලට රයිස් කුකර් එකේ වගේම ඕනෑම විදිහකට ස්ටීම් කරගන්න පුළුවන්. අද මම ගෑස් ලිපේ තමයි ස්ටීම් කරගන්නේ. මේ විදිහට ට්‍රේ එකක් අරගෙන ඒ ට්‍රේ එක උඩින් අපේ පුඩින් මිශ්‍රණය ඉතාම පරිස්සමින් තියාගන්නවා. දැන් ඔයාලට පුළුවන් හොඳින් උතුරවාගත්තු ජලය එකතු කරලා මේ පුඩින් එක විනාඩි 35ක් වගේ කාලයක් ස්ටීම් කරන්න. විනාඩි 35කට පස්සේ අපේ පුඩින් එක හොඳට ස්ටීම් වෙලා තියෙන්නේ. මේ විදිහට ටූත් පික් එකක් අරගෙන ඔයාලට බලන්න පුළුවන් මේ පුඩින් එක තැම්බිලාද කියලා. ටූත් පික් එක ඉතාමත්ම පැහැදිලිව එනවා කියන්නේ ඔයාලගේ පුඩින් එක හොඳින් තැම්බිලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේ පුඩින් එක හොඳින් නිමෙන්න තියලා ශීතකරණයේ පැය 2ක් වගේ කාලයක් තියලා ආහාරයට ගන්න. මතක ඇතුව ශීතකරණයේ යට කොටසේ මේක තියන්න. මේ පැය 2කට පස්සේ අපේ බනානා කැරමල් පුඩින් එක මේ විදිහට වටේ හොඳින් බුරුල් කරලා පිඟානකට තියලා අනිත් පැත්ත හරවා ගමු. මේ පේන්නේ බනානා කැරමල් පුඩින් එක. මේ පුඩින් එක ඔයාලත් අදම හදලා බලන්න. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් මතක ඇතුව subscribe කරන්න. මෙවැනි රසවත් වීඩියෝවක් තුලින් නැවතත් හමු වෙන බලාපොරොත්තුවෙන් අපි ඔයාලගෙන් සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්.